හරියාවනේ සුබ දවසක් වේවා කියලා ටෙක්නික්ස් YouTube channel වල සුදනා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම වැඩි දේවල් කියලා දෙන්න යන්නේ නැහැ. අද වීඩියෝ එකෙන් මම ඔයාලට prompt ටිකක් ගෙනල්ලා තියෙන AI image ටිකක් generate කරන්න පුළුවන් જાතිය. ඊට බලන්න පුළුවන් මේ වීඩියෝ එකේ AI image ටිකක් යනවා. ඉතින් ඒ AI image එකට අදාළ වෙන prompt එක මම පහළ දාලා තියෙන description එකේ. ඊට පුළුවන් එතනින් අරගෙන ඉවරලා මේ විදිහේ image generate කරගන්න.